Hey, had to tell her she should act right. Let's sing a song full of hope, full of pain. Why don't you ඉතින් අද තියෙන අලුත් වීඩියෝ එකක්. අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ කලින් ප්‍රීමියම් එකේ පෙන්නනවා වගේ වීඩියෝ එක හදන්නේ කොහොමද කියලා. එහෙනම් ඉතින් අපි වීඩියෝ කතා කරන්න යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම මම පළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක් එකක්. අන්න ඒ ලින්ක් එක උඩ ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරපුවාම ඔයාලට ඕපන් වෙන්නේ මෙන්න මේ වගේ සයිට් එකක්. එතනින් මෙන්න මේ දෙවෙනියට තියෙන ටෙම්ප්ලේට් එක ගන්න. ඊට පස්සේ use template in Capcut කියන එක. ඊට පස්සේ මෙන්න මේ use template කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ photos කියන තැනට යන්න. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ වගේ photo එකක් add කරගන්න. ඊට පස්සේ next කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. TikTok අප්ලෝඩ් කරනවා නම් ඔයාලට watermark එක නැතුව එක්ස්පෝර්ට් කරන්න පුළුවන්. ඒවට මම නිකන් එක්ස්පෝර්ට් කරගන්නවා. ඉතින් එතන මේ වීඩියෝ එක තේරෙන ඇති කියලා තේරුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මොනවා ප්‍රශ්න තියෙනවා නම් මගේ Telegram group එකට account එකට message දාන්න. මොනවා අඩුපාඩු තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. එහෙනම් ඉතින් අපි අපොමත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.